දර්ශනය සහ කලා විචාරයේ පාඨමාලාවේ අප පසුගිය අවස්ථාවේදී පසුගිය මාසයේදී සාකච්ඡා කළේ විට්ගන්ස්ටයින් කියන දාර්ශනිකයා පිළිබඳව. මෙවර මේ මාසයේදී අපි සාකච්ඡා කරන්නේ ෂෝපන්හවර් එහෙම නැත්නම් ආතර් ෂෝපන්හවර් කියන දාර්ශනිකයා පිළිබඳව. ආතර් ෂෝපන්හවර් විශේෂයෙන්ම මේ සෞන්දර්යවේදය සමග සෑහෙන සම්බන්ධ වන දාර්ශනිකයෙක්. ඉස්සෙල්ලම මම මේ හඬපටයෙන් ආතර් ෂෝපන්හවර් කියන පුජ්‍යලයා දාර්ශනිකයා කවුද කියලා විග්‍රහ කරන්න සහ සොයා බලන්න උත්සාහයක් ගන්නවා. ආතර් ෂෝපන්හවර් උපදින්නේ 1788 අවුරුද්දේ පෙබරවාරි මාසේ 22 වෙනිදා. ඔහු ඉපදුනේ මේ වර්තමානයේ පෝලන්තයට අයිති ප්‍රදේශයක ඩැන්සික් කියන ප්‍රදේශයේ. දැන් ඒ ප්‍රදේශය හඳුන්වන්නේ ග්ඩෑන්ස්ක් කියලා. මේ ෂෝපන්හවර් ජර්මානු දාර්ශනික ලෝකයේ ඉතාම විශේෂිත දාර්ශනිකයෙක් බවට පසු කාලයකදී පත් වුණා. ඒකට එක හේතුවක් තමයි ඔහු මේ පෙරදිග දර්ශනය විශේෂයෙන්ම ඉන්දියානු බෞද්ධ දර්ශනය සහ උපනිෂද් දර්ශනය පිළිබඳව ගැඹුරින් කියවපු ප්‍රාමාණික දාර්ශනිකයෙකු බවට පත්වීම සාමාන්‍ය විචාරකයෝ පිළිගන්නේ. ප්‍රධාන පෙළේ දාර්ශනිකයන් අතර ගැඹුරින්ම ඉන්දියානු දර්ශනයන් මුලින්ම කියවපු පුජ්‍යලයා වන්නේ ආතර් ෂෝපන්හවර් කියලා. ඔහුගේ දර්ශනය සකස් වීමටත් බුදුදහම ප්‍රධාන වශයෙන්ම බලපාපු බව හොඳින්ම පෙනී යනවා. මගේ පෞද්ගලික තර්කය නම් මේ ෂෝපන්හවර්ගේ දර්ශනය සකස් වෙන්න බුදුදහම බලපෑවා වාගේම පසුකාලීනව විශේෂයෙන්ම ජර්මානු දාර්ශනිකයන් අතින් සහ ඔය යුරෝපයේ දාර්ශනිකයන් සහ චින්තකයන් අතින් බුදුදහම අර්ථ නිරූපණය කරන්නටත් ෂෝපන්හවර් බලපෑවා. දෙපැත්තටම බලපාලා තියෙනවා. ෂෝපන්හවර් බුදුදහමෙන් බලපෑමට ලක් වුණා සහ මම හිතන අනික් කාරණය ඒක මම දන්නේ වැඩි දෙනෙක් කියනවද කියලා මට දැකලා නැහැ. මගේ නම් තර්කය ෂෝපන්හවර්ගේ අර්ථ නිරූපණය බුදුදහම වර්තමාන බුදුදහම ඇත්ත වශයෙන්ම බටහිර ලෝකයේ අර්ථ නිරූපණය කරගත් අර 19 වෙනි සියවසේ බිහිවෙච්ච පෙළ බුදුදහම ටෙක්ස්චුවල් බුද්දිසම් ඇති වෙන්නත් සෑහෙන්න බලපෑමක් ෂෝපන්හවර්ගෙන් සිද්ධ වුණා කියලා. ෂෝපන්හවර්ගේ මුල් ජීවිතය පිළිබඳ සලකලා බලනකොට ඔහුගේ පියා වෙලෙන්දෙක්, ජාත්‍යන්තර වෙලෙන්දෙක්, විශාල පරිමාණයේ වෙලෙන්දෙක්, යුරෝපයේ හිටපු ප්‍රධාන පෙළේ වෙලෙන්දෙක්. අර විට්ගන්ස්ටයින්ගේ තාත්තා වගේම මෙයා විශාල ධනවතෙක්. මේ ෂෝපන්හවර්ගේ තාත්තා තමයි හෙන්රික් ෆ්ලෝරිස් ෂෝපන්හවර්. ඔහු ඉතාම ධනවත්, ඒ වගේම මේ යුරෝපයේ නිතර සංචාරය කරපු කෙනෙක්. ඉතින් මේ ෆ්ලෝරිස් ෂෝපන්හවර්ට ඕන උනේත් තමන්ගේ පුතා ආතර් ෂෝපන්හවර් ඒ වගේම ජාත්‍යන්තර වෙලෙන්දෙක් බවට පත් කර ගැනීම. තාත්තා සහ පුතා අතර සෑහෙන්න සමීප සම්බන්ධයක් තිබුණා. ඊට පස්සේ ඔහුගේ මවත් ඊටම මේ වැදගත් සහ මේ අවධානයට යොමු වෙච්ච කාන්තාවක්. එයා ජනප්‍රිය නවකථාකාරිනියක්. එයාගේ නම තමයි මවගේ නම තමයි ජොහානා ෂෝපන්හවර්. ජොහානා ෂෝපන්හවර් සහ මේ ආතර් ෂෝපන්හවර් අතර සෑහෙන්න ගැටුම් පස්සේ කාලේ ඇති වෙනවා. මේ දෙන්න විරසක වෙලා එකිනෙකාගෙන් වෙන් වෙනවා. කොහොමද මේ ෂෝපන්හවර්ට මේ ස්ත්‍රී විරෝධයක් සහ මව සමග පවා විශාල ස්ත්‍රී විරෝධයක් තිබුණු කෙනෙක්.
ඒක වෙනම සාකච්ඡාවට ලක්වන දෙයක් මේ ෂෝපන්හාවර්ගේ ස්ත්‍රී විරෝධය. කොහොම වෙතත් අර තාත්තගේ බලපෑම නිසා මෙයාව වෙලෙන්දෙක් කරගැනීමේ උවමනාව නිසා ෂෝපන්හාවර්ව මේ ආතර් ෂෝපන්හාවර්ව බොහෝ තැන්වල යුරෝපයේ සමස්ත යුරෝපය පුරා නිරන්තරයෙන්ම සංචාරී අරන් යාම සිද්ධ වුණා වෙළඳාම් සඳහා. විශේෂයෙන් ප්‍රංශය, එංගලන්තය, නෙදර්ලන්තය වගේ ඒ කාලේ වෙළඳාමේ ප්‍රධාන ස්ථානවල මර්මස්ථානවලට නිරන්තරයෙන් සංචාරය කළා. එතකොට මේ සංචාරවලදී මේ ජීවිතය පිළිබඳ මේ සෑහෙන දැක්මක් ෂෝපන්හාවර්ට ආවා. ඔහු දැක්ක ඔය කාලේ යුරෝපයේ මිනිස්සු අධික මේ සමහර මිනිස්සු අධික මේ දුප්පත්කමින් වේදනාවෙන් ජීවිතය පිළිබඳ ඉතාම කටුක අත්දැකීම් ලක්බවෙන් රෝගාබාධවලට ලක්වෙමින් සමාජ අසාධාරණයට සූරාකෑමට ලක්වමින් හිටපු කාලයක්. එතකොට මේ යුරෝපයේ මිනිස්සුන් ගෙවන්න මේ දුර්දශාව ඔහු තමන්ගේ ඇස් දෙකින් දැකීම සහ එක විඳීම නිසා ඔහු තුළ ඔහුගේ මේ දර්ශනය ගොඩනැගීමටත් ඒ අත්දැකීම් බලපෑවා කියන අදහසක් තියෙනවා. කොහොම වෙතත් ඔහු අර වෙළඳාමට ඒ හැටි කැමැත්තක් දක්වපු පුජ්‍යලෙක් බව පේන්නේ නැහැ. ඔහුගේ පියා 1805 අවුරුද්දේදී හදිසියේ මේ යනවා. සමහර වාර්තාවල තියෙන්නේ ඔහු මේ ගබඩා ගොඩනැගිල්ලක ඉහළ මහලයකින් වැටිලා මිය ගියා කියලා. සමහරු අතර කතා බහක් ගියා මේ ඔහුගේ පියා සිය දිවි නසා ගන්නට ඇති කියලා. කොහොම වෙතත් මේ තාත්තා සහ පුතා අතර දැඩි සම්බන්ධයක් තිබුණා. ඒ සම්බන්ධය අර මේ ඔහුගේ මරණයත් සමග මේ විශාල කම්පනයක් බවට පත් වුණා ආතර් ෂෝපන්හාවර්ට. එයාගේ තාත්තගේ මරණයෙන් පස්සේ ආතර් ෂෝපන්හාවර් අර වෙළඳ කටයුතු වලින් සම්පූර්ණයෙන් අයින් වෙන්න තීරණය කරනවා. ඒකට එයාගේ අර නවකතාකාරිනියක වන මවගෙනුත් යම් ආකාරයකට ආශිර්වාදයක් ලැබෙනවා. ඊට පස්සේ ෂෝපන්හාවර් කරන්නේ මේ විශ්වවිද්‍යාල දෙකකට ඔහු ඇතුළත් වෙනවා. එකක් ගොටින්ජන් කියන විශ්වවිද්‍යාලයට, අනික බර්ලින් කියන විශ්වවිද්‍යාලයට. ඒ විශ්වවිද්‍යාල දෙකට ඇතුල් වෙලා එයා දර්ශනය කියන විෂය පිළිබඳව වගේම ස්වභාවික විද්‍යාව ගැන ආධාරනවා. ඊට අමතරව ඔහු වෛද්‍ය විද්‍යාව ගැනත් ඒ කාලේ මේ විද්‍යාවන් දර්ශනය වගේ දේවල් බෙදීමේ ප්‍රශ්න තිබිච්ච යුගයක් ඔය. මේ විෂයන් ඔහු මේ ඉගෙන ගන්නවා. එතෙන්දී ඔහුට මේ ඔය පැරණි ග්‍රීක දර්ශනිකයන්ගේ විශේෂයෙන්ම ප්ලේටෝගේ අදහස් පිළිබඳව විශාල උනන්දුවක් ඇති වෙනවා. ඒ වගේම ඔහුට බලපාපු ආසන්නතම දාර්ශනිකය තමයි විශාලම බලපෑමක් කරපු ඔහුගේ අදහස් ගොඩනැගීමේ මහා බලපෑම කරපු දාර්ශනිකයෙක් විදිහට හඳුනා ගන්නට පුළුවන් ඉම්මානුවෙල් කාන්ට් කියන ජර්මානු දාර්ශනිකයා. එතකොට මේ ඔහුගේ මේ අධ්‍යාපන කටයුතු වලදී දර්ශනය හැදෑරීමත් එක්ක ඔහු ඉම්මානුවෙල් කාන්ට් විශේෂයෙන්ම ආසක්ත වෙනවා. ඊට පස්සේ දැන් මේ ඔය අතරේදී මේ දැන් තාත්තගේ මරණයෙන් පස්සේ ආතර් ෂෝපන්හාවර්ගේ මව ජොහානා ජර්මනි වයිමර් කියන නගරයට යනවා. එයත් විශාල කීර්තියක් දිනාගත්ත සාහිත්‍යකාරිනියක් නිසා ඇය මේ සාහිත්‍ය සමාජයක් වයිමර් නගරේ ආරම්භ කරනවා. ඒකට මේ ඔය ඒ කාලේ සැලෝන්ස් කියන ඒවා මේ සාහිත්‍ය සමාජ මේවට මේ ප්‍රබල ඉහළ පෙළේ කලාකාරයෝ ප්‍රභූන් යනවා එනවා. එතකොට මේ ඒකම ඇත්ත වශයෙන්ම මේ මවගේ ජීවිතය, ඇයගේ ජීවන ක්‍රමය
සහ මේ ෂෝපන්හාවර්ගේ ජීවන ක්‍රමය අතර යම් ආකාරයකට ගැටුම්කාරී තත්ත්වයක් එතනින් පස්සේ තමයි ඒක තීව්‍ර වෙන්නේ. විශේෂයෙන් 1814 වෙනකොට ඒ කියන්නේ තාත්තගේ මරණයෙන් අවුරුදු 9කට විතර පස්සේ ඔවුන් අතර ඉතාම උග්‍ර තීව්‍ර ගැටුමක් ඇති වෙලා මේ දෙන්න සදහටම මේ අම්මයි පුතයි මේ ෂෝපන්හාවර්ගේ මව ජොහානයි ආතර් ෂෝපන්හාවර්යි සපුරාම වෙන් වෙනවා. ඊට පස්සේ දෙන්න කවදාවත් ආයේ මුණ ගැහිමක් සිද්ධ වන්නේ නැහැ. කොහොම වෙතත් මේ අර ජොහානගේ බලපෑම ආතර් ෂෝපන්හාවර්ට ලැබුණා. එතෙන්දී මොකද අර එයාගේ අර සාහිත්‍ය සමාජයේ විවිධ අය ආව ගියා. ඔය අතර මේ පෙරදිග භාෂා පිළිබඳ විශාරදයෙක් වෙච්ච ෆෙඩරික් මජ මේ සමාජයට ආව ගියා. එයා සංස්කෘත භාෂාව පිළිබඳ හොඳින් දැනගෙන හිටියා. ෆෙඩරික් මජ සහ ෂෝපන්හාවර් අතරේ එදින අතර ගනුදෙනුවක් ඇති වෙනවා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට ෂෝපන්හාවර්ට ඉන්දියානු දර්ශනය කියවීමේ අවස්ථාවක් සහ ඉගෙන යම් ආකාරයකට ගැඹුරු දැනුමක් කරා ප්‍රවේශ වීමේ උනන්දුව උවමනාව අනුප්‍රාණය ලැබෙනවා. ඊට අමතරව දැන් යා මුලින්ම පටන් ගන්න මේ ඔය මර්ජර්ගේ ආభాෂය හරහා මේ උපනිෂද් ග්‍රන්ථ කියවන්න. පස්සේ ආ ක්‍රමයෙන් බෞද්ධ දර්ශනය කියවන්න පටන් ගන්නවා. එතකොට ඔහු අවසානයේදී තීරණය කරනවා ඔහුගේ චින්තනය වඩා ගැලපෙන්නේ මේ බටහිර දර්ශනයට ග්‍රීසියේ සිට පැවතෙන බටහිර දර්ශනයට නොවේ. ඔහුගේ දර්ශනය ඔහුගේ අදහස් වඩාත් හොඳින් පෑහෙන්නේ පෙරදිග ඉන්දියානු දර්ශනයත් එක්ක කියන කාරණය. ඉතින් ඔහුගේ දර්ශනය ප්‍රධාන වශයෙන්ම බොහෝ දෙනෙක් හඳුනාගත්තා අශුභවාදී එහෙම නැත්නම් සර්ව අශුභවාදී දර්ශනයක් විදියට. පෙසිමිසම් කියලා තමයි ඒක හඳුනාගත්තේ. නමුත් මේ සර්ව අශුභවාදී දර්ශනයක් කියලා කියන එකෙන් අදහස් කළේ මේ සපුරාම සියලු දේ ප්‍රතික්ෂේප කරලා බොහොම මූසල විදියට ලෝකයේ දිස බැලීමක් කියන කාරණේ නෙමෙයි. ඊට වඩා ගැඹුරු අර්ථයකින් ලෝකය තේරුම් ගැනීමට ඔහු දරපු උත්සාහයක්. ඒ කියන්නේ මොකද්ද ලෝකයේ ඇත්තටම පවතින යථාර්ථය පිළිබඳ ප්‍රශ්නය. එතකොට ඔහු මේ අදහසක් ගෙනාවා. ඔන්නතනින් තමයි යා තාම වැදගත් වෙන්නේ. ඒ අදහස ඔහු මේ කරේ ගෙනාවේ විල් කියන අදහස අභිලාෂය කියන අදහස ඔය දර්ශනය ගොඩනගනකොට ෆිල් අභිලාෂය කියලා තමයි මම පෞද්ගලිකව පාවිච්චි කරන්නේ. නමුත් සමහර අය ඒකට පාවිච්චි කරනවා කැමැත්ත කියලා. එතකොට මේ විල් කියන එක ඔහු ගොඩනැගුවා. ඒක මේ බොහොම මේ මූලික අන්ධ අතාර්කික ඒ කියන්නේ මේ තර්කයට පැහැදිලි කරන්න බැරි භාෂාවට නතු කරන්නට බැරි මොකක්ද බලවේගයක් මේ සියලු සත්තාවන් පිටිපස්සේ තියෙනවා කියලා. ඒකට තමයි යා විල් කියලා කිව්වේ. එතකොට මේ අභිලාෂය කියලා කිව්වේ. එතකොට ඕක එයා ගත්තේ මේ ඇත්තටම මේ ඉම්මානුවල් කාන්ට්ගේ දර්ශනීය කෙලවරක් විදිහට. මොකද ඉම්මානුවල් කාන්ට් ලෝකේ ප්‍රපංචීය ලෝකේ සහ නිෂ්ප්‍රපංචීය ලෝකේ කියලා කොටස් දෙකකට බෙදුවා. එයා කිව්වා අපිට නිෂ්ප්‍රපංචීය ලෝකයේ දැනගැනීමේ ක්‍රමයක් නැහැ කියලා. එතකොට ආතර්ෂෝපන්හාවර් කලේ කාන්ට් කිව්වා ඒක දැනගන්න බෑ කියලා. ආතර්ෂෝපන්හාවර් කිව්වා නැහැ අපි මේ විල් එක හරහා එහෙම නැත්නම් අපේ අභිලාෂය හරහා මේ අන්ධ අතාර්කික වූ අපේ යට තියෙන බලවේගය හරහා ප්‍රකාශමාන වෙන්නේ අපේ අර thing in itself. එහෙම නැත්නම් නුමනන් එක එහෙම නැත්නම් මේ නුමනන් එක එහෙම නැත්නම් මේ නිෂ්ප්‍රපංචීය தත්ත්වය තමයි අපේ අභිලාෂය හරහා එළිදරව් වෙන්නේ කියලා. අපි ඒක වෙනම සාකච්ඡා කරමු. එතකොට මෙයා ඊටාම මේ වැදගත් කෘතියක් යාගේ අග්‍ර කෘතිය මාස්ටර්පීස් එහෙම නැත්නම් මැග්නම් ඕපුස් එක
බවට පත් කරගන්නේ The World as Will and Representation කියන කෘතිය ෂෝපන්හාවර්ගේ. මේ කෘතිය 1818දී ෂෝපන්හාවර් රචනා කරන්නේ. මේක අග්‍ර කෘතිය. එතකොට මේ ලෝකය කැමැත්තක් සහ නිරූපණයක් විදිහට කොහොමද අපි ලෝකෙ තේරුම් ගන්නේ කියන කාරණය. මේක ටිකක් දර්ශනයේ සියුම් කාරණයක්. එතකොට අර මේ විල් එක අභිලාෂය නැත්නම් කැමැත්ත කියන එක එයා පෙන්නුවේ මේ අතාර්කික එහෙම නැත්නම් අපේ ජීවිතේ පවත්වාගෙන යන මේ গুপ্ত අඳුරු බලවේගයක් අපේ සත්තාව යට තියෙනවා. එතකොට මේ සමස්ත ලෝකය ඒ වගේම මිනිස්සු මේ සියලු දෙනා මෙහෙවන්නේ මෙන්න මේ গুপ্ত අපිට තේරුම් ගන්න බැරි තර්කයට නගන්න බැරි අතාර්කික අඳුරු අන්ධ මේ තෘප්තිමත් කළ නොහැකි මේ බලයක්. එහෙම නැත්නම් මොකද්ද ඒක? එතකොට දැන් ඇත්තටම දැන් ඔය අදහස මේ පස්සේ කාලේ තව දාර්ශනිකයන්ට මනෝවිශ්ලේෂකයන්ට විශාල වශයෙන් බලපෑවා. ඇත්තටම සිග්මන්ඩ් ෆ්‍රොයිඩ් වගේ කෙනෙක් තමන්ගේ මනෝවිශ්ලේෂණ න්‍යාය සකස් කරගන්නේ ඔන්න ඔය අදහසින්. ඒ කියන්නේ සිග්මන්ඩ් ෆ්‍රොයිඩ්ට අවිඥානයක් පිළිබඳ හිතන්න අවශ්‍ය අත්තිවාරම හදලා දෙන්නේ ෂෝපන්හාවර්. ඒ කියන්නේ අවිඥානය කියන්නේ අපිට පැහැදිලි කරගන්න බැරි අන්ධ අතාර්කික අපේ මේ සුභාන් සිතට කිසිසේත්ම ළඟා කරගන්න බැරි වෙන දෙයක් කියන අදහසට අවශ්‍ය මූලික පදනම එන්නේ ෂෝපන්හාවර්ගෙන්. එතකොට මෙතෙන්දී සමහරු පිළිගන්න දෙයක් තමයි මේ අදහස. ඒ කියන්නේ සමහරු තෘෂ්ණාවත් එක්ක ඔය අභිලාෂය විල් එක ඈඳන්න උත්සාහ කරනවා. ඒ වගේ අර මේ බුදුදහමේ සහ උපනිෂද්වල හින්දු දර්ශනයේ පෙරදිග චින්තනයේ තිබිච්ච ලක්ෂණ එහෙම නැත්නම් ඒ ගුණාංග ආපහු පෙරලා ප්‍රකාශ කිරීමක්ද මේ විල් එක හරහා වුණේ කියන අදහසකුත් තර්කයකුත් තියෙනවා. එතකොට කොහොම වෙතත් අර අපි ඉස්සෙල්ලා කිව්වා වගේ මේ ෂෝපන්හාවර්ගේ සිතීම සෑහෙන්න බලපෑමක් කළා. විශේෂයෙන්ම මේ අර ෆ්‍රොයිඩ්ට වගේම ෆ්‍රෙඩරික් නීච්ෂට අපි මේ අපේ සාකච්ඡා මාලාවේදී ඊළඟට කතා කරන ෆ්‍රෙඩරික් නීච්ෂ ගැන. නීච්ෂගේ දර්ශනය හදාගන්නකොට යාට හම්බෙන් ෂෝපන්හාවර්ගේ පොතක් කියවන්න ලැබෙන්නේ. ඒකට ඔහු ආසක්ත වෙනවා. ඊට පස්සේ නීච්ෂගේ දර්ශනයේ බේස් එක හැදෙන්නේ මේ ෂෝපන්හාවර් මතින්. ඒ වගේම රිචඩ් වාග්නර් වගේ අය සංගීතඥයෙක් වගේම ඔහු දාර්ශනිකයෙක්. එතකොට එයාට මේ ෂෝපන්හාවර් සෑහෙන බලපානවා. ඒ වගේම මේ ලියෝ ටෝල්ස්ටෝයි වගේ නවකතාකරු ඒගොල්ලෝ ඔහු ජීවිතය පිළිබඳ තාම ගැඹුරු චින්තනයක් විධාරණය කිරීමේදී ෂෝපන්හාවර්ගේ දාර්ශනික සිතීම සෑහෙන ටෝල්ස්ටෝයිට බලපාලා තියෙනවා. ඒ වගේම ඇල්බර්ට් අයින්ස්ටයින් වගේ විද්‍යාඥයන්ට මේ ලෝකේ පවතින්නේ කුමක්ද කියන යථාර්ථය පිළිබඳ ප්‍රශ්නේ අර්ථ නිරූපණය කරගද්දී ඇල්බර්ට් අයින්ස්ටයින් ෂෝපන්හාවර් වැනි දාර්ශනිකයන්ගේ ආලෝකය ලබනවා. ෂෝපන්හාවර් පමණක් නෙමෙයි අයින්ස්ටයින්ට ස්පිනෝසා වගේ දාර්ශනිකයෝ පවා සෑහෙන්න බලපාලා තියෙනවා. ඒතර අපි ඉස්සෙල්ලා කිව්වා මේ ෂෝපන්හාවර්ගේ ප්‍රධාන කෘතිය අග්‍ර කෘතිය තමයි The World as Will and Representation කියන දේ. ඒ කියන්නේ ලෝකය කියන්නේ අභිලාෂයක් සහ නිරූපණයක් කියන එක. එතකොට දැන් අපිට බලන්න පුළුවන් මොකද්ද මෙයා මේ කිව්වේ කියලා. මේ මොකද්ද ලෝකයේ අභිලාෂයක් කැමැත්තක් මේ සහ නිරූපණයක් කියන්නේ මොකද්ද කියන එක.
අර විල් එක එහෙම නැත්නම් කැමැත්ත එහෙම නැත්නම් අභිලාෂය කියන එකෙන් අපි ඉස්සෙල්ලා කිව්වා මේ අපි දැන් අපේ යථාර්ථය සකස් වීමේදී අර බුද්ධිමත් එහෙම නැත්නම් සැලසුම් කරපු දේවල් වලින් විතරක්ම නෙමෙයි අපේ යථාර්ථය ක්‍රියාත්මක වෙන්නේ. එතකොට මිනිසා ඇතුළු විශ්වය දුවන්නේ කිසියම් අන්ධ අතාර්කික බ්ලයින්ඩ් ඉර්රෂනල් ස්ට්‍රයිවිං ජීව බලවේගයකින් තමයි මේක දුවන්නේ. එක මේක අන්ධ අතාර්කික නිමක් නැති ජීව බලවේගයක්. එතකොට ඒක උදාහරණයක් විදිහට දැන් අපි හිතමු ගහක් පැලවෙලා ඒකෙන් මලක් ඇවිල්ලා ඒ මලට බමරු ඇදිලා එනවා මල ඉරේලිය පැත්තට හැරි හැදෙනවා අතුකොළ ඒ කොළ පාටට හැදෙනවා කොළ පාට නර ගහ මල වැටිලා යනවා ඒ විදිහට අර මේ මොකද්ද විශ්වයේ රිද්මයක් තියෙනවා. එතකොට මේක තර්කයට අසු වෙන එකක් නොවේ කියන එක තමයි එයා කියන්නේ. ඒතකොට විශ්වයට කැමැත්තක් තියෙනවා. ලෝකයට කැමැත්තක් තියෙනවා. ඒතකොට මිනිහාත් මේකට අහු වෙලා තියෙනවා මේ විශ්වීය බලවේගයට. එතකොට මිනිස්සු දැන් උදාහරණයක් විදිහට අපි දැන් මේ මිනිස්සෙගේ ජීවිතය ගත්තා. මිනිහෙක් ජීවිතේ ක්‍රමක්‍රමයෙන් ළමා කාලේ ගිහිල්ලා වැඩි වියටපත් වෙනවා. ඉතින් මේ වැඩි වියටපත් වෙන මිනිස්සුන්ගේ හැඟීම් ඇති වෙනවා. ආදරේ වගේ ඒවා ඇති වෙනවා. ලිංගික හැඟීම් ඇති වෙනවා. මේවා කොහෙන්ද වෙන්නේ? මේ මිනිස්යා තුළ මේ විපර්යාස කොහොමද වෙන්නේ? එයා කියන්නේ මේවා අපිට පැහැදිලි කරන්න පුළුවන් දේවල් නෙමෙයි. ඒක තමයි විශ්වයේ තියෙන අල්ටිමේට් රියැලිටි එක. ඒක තමයි විශ්වයේ තියෙන නිරපේක්ෂ යථාර්ථය. ඒක බොහොම අන්ධ එකක්. තර්කයට හසු නොවන එකක්. එතකොට මේ ඒකේ අනික් පැත්ත තියෙනවා ලෝකයේ අපිට මේ the representation. කියන්නේ මේ අර අපිට නොපෙන්නන ඒ අන්ධයකට අමතරව අපිට ලෝකේ පේන පැත්තක් තියෙනවා. representation එක නිරූපණය. අන්න ඒක තමයි ෂෝපන්හාවර් කතා කරන අනික් පැත්ත ලෝකයේ අපිට. එතකොට අපේ ඉන්ද්‍රියයන්කින් මේ ලෝකය අපිට තර්කානුකූලව භාෂාත්මකව පැහැදිලි කරන්න පුළුවන්. ඒක තමයි නිරූපණය. ඒක තමයි representation එක. එතකොට මේක ඇත්ත වශයෙන්ම මේ ෂෝපන්හාවර් දැක්කේ මේ නිරූපණය මායාවක්. එහෙම නැත්නම් මතු පිට ස්වභාවයක්. හරි. එතකොට දැන් අපි අර ඉන්ද්‍රියයන්ගෙන් අරගෙන මේ ලෝකය ගැන තේරුම් ගන්න භාෂාත්මකව විග්‍රහ කරන දේ තමයි මායාව. හරිද? එතකොට දැන් අපි ඒකේ යට තියෙනවා අභිලාෂයක්. ඒ කියන්නේ අභිලාෂය තමයි ලිංගික ආශාව, කුසගින්න, බය මේ වගේ අභ්‍යන්තරයේ තියෙනවා යම්කිසි යටින් අර අතාර්කිකව ක්‍රියාත්මක වන දේවල් ටිකක්. අපි එතකොට ඒවට ගැලපෙන්න තමයි මේ රෙප්‍රසන්ටේෂන් එකේදී නිරූපණයේදී මේ සාමාන්‍ය ලෝකයේදී අපි දේවල් සකස් කරන්නේ. ඉතින් ඔන්න උතන තමයි එයා ওই දෙක බෙදාගන්නේ. එතකොට අපි මම හිතන්නේ තව අපිට මේ වඩා ගැඹුරින් මොකද්ද මේ විල් කියන්නේ? මොකද්ද රෙප්‍රසන්ටේෂන් කියන එක? පිළිබඳ අපි ඉස්සරහට දෙවෙනි එකකදී කතා කරමු. මේක දර්ශනය වශයෙන් මූලික හැඳින්වීමක් වශයෙන් ගත්තාම ෂෝපන්හාවර් තමන්ගේ දර්ශනය ගොඩනගන්නේ ඔන්න වගේ මූලික සරල සහ ගැඹුරු අදහසක් පාදක කරගන්නේ මේ.